ඔය යාළුවනේ ඔන්න සීසන් එකේ බජට් එකට තියෙන හොඳම සෝෆා එකක් මං ගෙනාවා. මේ වගේ සෝෆා එකක් තමයි එන්නේ. 3 සීට් එකයි සිංගල් සීට් දෙකයි එන්නේ. බලමු මේක ගැන විස්තරයක් අපි. මේක එන්නේ දහම් රෝ සෝෆා කියලා 311 සීටර්ස් තමයි එන්නේ. මේකේ ස්ට්‍රක්චර් එකට අවුරුදු 10ක වොරන්ටි එකක් හම්බ වෙනවා. ෆැබ්‍රික් එකට අවුරුදු දෙකමාරක වොරන්ටි එකක් හම්බ වෙනවා. මේක 82,300ක් වෙනවා. ඒකෙනුත් 10%ක් අඩු වෙනවා. සීසන් ඩිස්කවුන්ට් එක 10%ක් අඩු වෙනවා. මේ වගේ සීට් එකක් තමයි එන්නේ. දැන් වුඩන් ස්ට්‍රක්චර් එකක් ගිහිල්ලා ඒක උඩින් හොඳ ෆෝම් එකක් ගිහිල්ලා කම්ෆර්ටබල් ගතියට තියෙනවා. මේකෙත් තව කලර්ස් එනවා. මේක බජට් රේන්ජ් එකේ ස්ටෑන්ඩඩ් කියන කැටගරි එකේ තමයි එන්නේ. ඒ වගේ සාමාන්‍යයෙන් එකම ෆැබ්‍රික් තමයි එන්නේ සෝෆා වලට. මීට අමතරව තව ෆැබ්‍රික් කලර්ස් දෙක තුනක් එනවා. ඒවනුත් ඕඩර් කරලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙන්න මේ කලර්ස් වලින් තමයි එන්නේ. ඔයාලගේ කර්ටන් එකට ටයිල් එකට ගැලපෙන විදිහට ඕඩර් කරලා ගන්න පුළුවන්. ඩාර්ක් කලර්ස් තමයි එන්නේ. මේකේ සීට කොටස එන්නේ ෆැබ්‍රික් එකක්. සාමාන්‍යයෙන් මේ පාර්ට් නම් එන්නේ රෙක්සින් එකක්. රෙක්සින් තනිකර රෙක්සින් වලින් එන්නේ නෑ. රෙක්සින් කාලයක් යද්දි පැලෙන්න බලන හින්දා. මේ වගේ තමයි තියෙන්නේ. මේක 82,300න් 10%ක් අඩු වුණාම වෙනවා 74,000ක් වෙනවා. අපි ෆ්‍රී ඩෙලිවර් කරලා දෙනවා. ක්‍රෙඩිට් කාඩ් වලට ගෙවන්න ගන්න පුළුවන්. ඔයාත් සෝෆා එකක් බැලුවා නම් ළඟම දම්රකට ගිහිල්ලා බිල් කරලා ගන්න. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ජය වේවා.